ගොඩාක් අයට අනිත්‍යයි කියන සංඥාව නෑ. හැම වෙලාවෙම Tamanට මෝන දෙන්න තියෙන හැම දෙයක්ම නිත්‍ය වශයෙන්ම ගන්නවා. ඒ නිත්‍ය වශයෙන්ම ගන්න නිසා ගොඩාක් අය පීඩාවෙන් ඉන්නවා. ගොඩාක් මිනිස්සු දුකසේ ඉන්නේ. මෝන එල්ලගෙන ඉන්නේ. පින්වතුනි, මම දැක්ක ජාතක කතාවක තියෙනවා, මට මතක හැටියට විදුර ජාතකයේද මන්දා, තමන්ට උපදෙස් දෙන ධර්මානුකූල උපදෙස් දෙන කෙනෙක් ඇසුරු කරන්නෙත් නැත්තම්, ධර්මානුකූල උපදෙස් ඇහෙන්නෙත් නැත්තම්, තමන්ට ප්‍රශ්නයකින් ගොඩ යන්න වීරියකුත් නැත්තම්, හිත ශෝකෙන් ඉන්නවා නම්, මෝන එල්ලගෙන ඉන්නවා නම්, එයාට මනාව කුසල් විපාක දෙන්නේ නෑ කියනවා.